සම්බුද්ධ පරිනිර්වාණය ශ්‍රී දේහය ජරාපත් වී දෙවි මිනිසුන්ට අප්‍රිය වන්නට කලින්ම පරමායුෂයෙන් පසෙන් කොටසක් ශේෂව තිබියදී පිරිනිවීම ලෝතුරා බුදුවරයන්ගේ ස්වභාවයකි. ජන්මයෙන් 80 වූ සම්බුද්ධත්වයට පැමිණීමෙන් 45 වූ වසරෙහි අප භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ විශාලා මහනුවර සමීපෙහි වූ බේලුව නම් ගමෙහි අන්තිම වරට වස් එළඹුණ සේක. එහිදී උන්වහන්සේට ඉතා බලවත් මාරාන්තික රෝගයක් හටගත්තේය. බලවත් දුක් වේදනාවන්ද ඇතිවිය. උන්වහන්සේ ඒ වේදනාවන්ට අනුකූලව කෙඳිරීමක් ඒ මේ අත පෙරලීමක් නොකොට සිහිනුවනින් සියලු වේදනා ඉවසූසේක. ආබාධය පිරිනිවීමට තරම් බලවත් වුවද තමන් වහන්සේගේ උපස්ථායකයනට නොදන්වා භික්ෂු සංඝයාට නොදන්වා පිරිනිවීම නුසුදුසුයයි සිතා වදාරා ආබාධය වීරෙන් යටපත්කොට ජීවිතය පවත්වා ගැනීමට සිතාගත්හ. ඉක්බිති උන්වහන්සේ බුදුවන දිනෙහි මහා බෝ මැඩදී විදර්ශනා කළ අයුරු රූප සත්ත්වක අරූප සත්ත්වක ක්‍රමයෙන් විස්තර වශයෙන් නාම රූපයන් විදර්ශනා කොට ඒ විදර්ශනාවේ බලයෙන් ශාරීරික වේදනා දුරුකොට ඉදිරියට දස මසක් ගතවනතුරු ඒ වේදනාවන් නැවත ඇති නොවන පරිදි සමාපත්තියට සමවන්සේක. එයින් රෝගය සුවවිය. සුවය ලැබීමෙන් පසු තථාගතයන් වහන්සේ විහාරයේ නික්ම විහාරඡායාවෙහි පනවන ලද අසුනෙහි වැඩවුන්සේක. ආනන්ද ස්වාමීන් වහන්සේ උන්වහන්සේ වෙත එළඹ වැඳ ස්වාමීනි භාග්‍යවතුන් වහන්ස දැන් නුඹ වහන්සේට සනීප පෙනේ. නුඹ වහන්සේගේ රෝගය නිසා මාගේ ශරීරයේද තද වී බර වී ගියේය. මට දිශා පවා තේරුම්ගත නොහැකි වී ගියේය. සතිපට්ඨාන ආදී ධර්මය නොවැටහි ගියේය. ස්වාමීනි මට සැනසිල්ලට කරුණක් තිබුණේ පිරිනිවීමේ ලකුණක් වශයෙන් නුඹ වහන්සේ විසින් භික්ෂු සංඝයා ආරම්භයා යම් කිසිවක් නොවදාල බව පමණකැයි සැලකලහ. එකල්හි තථාගතයන් වහන්සේ ආනන්දය භික්ෂු සංඝයා හට මගෙන් බලාපොරොත්තු වන්නට දෙයක් නැත. ආනන්දය ගුරු මුෂ්ටිය වශයෙන් කිසිවක් ඉතිරි නොකොට සියල්ලන් සම්පූර්ණ කොටම මා විසින් ධර්මයේ දේශනා කර ඇත්තේය. මාගේ ගුරු මිෂ්ටිය දීමක් නැත. ආනන්දය භික්ෂු සංඝයා ගැන යම් කිසි ප්‍රකාශයක් කිරීමට ඇතිවන්නේ මේ සංඝයා සෑම කල්හි මා විසින් පරිහරණය කළ යුතුය යන අදහස ඇතහොත්ය. එබඳු අදහසක් තථාගතයන්ට නැත්තේය වදාළසේක. ඉක්බිති ආනන්දය දැනට මම දිරූ සිරුරක් ඇති මහල්ලෙක් වෙමි. 80 වියට පැමිණ සිටියෙමි. ආනන්දය යම් විටක තථාගත තෙමේ නිවන අරමුණු කොට ඇති චිත්ත සමාධියෙන් වාසය කෙරේද එසමෙහි තථාගතයන්ගේ කයට පහසු වන්නේය. ආනන්දය එබැවින් තෙපිද තමාම පිහිට කොට වෙසෙව් යැයි අනුශාසනා කළසේක. තථාගත පරිනිර්වාණයට සමීපව ඇති මේ කාලයේදී සරියුත් මුගලන් දෙදෙනා වහන්සේද පිරිනිවන් පාවදාළහ. තථාගතයන් වහන්සේ උන්වහන්සේලාගේ ධාතුන් පිහිටුවා චෛත්‍යයක් කරවා රජගහනුවරින් භික්සඟනහා නික්ම ගොස් ගංගා නදී තීරයට පැමිණ එහිදී සරියුත් මුගලන් දෙදෙනා වහන්සේගේ පරිනිර්වාණය පිළිබඳ ධර්මදේශනයක් කොට එයින් නික්ම විශාලා මහනුවරට වැඩවදාරා පසුදින ආනන්දස්ත වීරයන් හා චාපාල චේතිය නම් විහාරයට පැමිණ එහි වැඩහිඳ විසල්පුරය හා ඒ සමීපයේහි පිහිටි විහාරවල රමණීය බව වදාරා
යමෙකු විසින් සතර ඉර්ධිපාදයන් මනාකොට වඩන ලද නම් ඔහුට කල්පයක් වුවද ජීවත් විය හැකිය. ආනන්දය, තථාගතයන් විසින් සතර ඉර්ධිපාදයෝ මනාකොට වඩන ලදහ. ආනන්දය, තථාගතයන්ට කැමති නම් කල්පයක්ම වුවද එයට වැඩි කාලයක් වුවද ජීවත් විය හැකියැයි වදාළ සේක. ඒ අවස්ථාවේදී මාර බාධාව නිසා ආනන්ද සෙවීරයන් වහන්සේට බුදුන් වහන්සේගේ අදහස තේරුම් ගත නොහැකි විය. ඒ බැවින් උන්වහන්සේ ලෝකානුකම්පාව පිණිස කල්පේ මුළුල්ලෙහි වැඩ සිටිනා ලෙස තථාගතයන් වහන්සේට ආරාධනා නොකළහ. ආනන්ද සෙවීරයන් වහන්සේ තථාගතයන් වහන්සේ සමීපයෙන් ඉවත් වූ පසු මාරයා පැමිණ පිරිනිවන් පානා ලෙස ඇරයුම් කළේය. එකල්හි තථාගතයන් වහන්සේ අප්පො සුක්ඛෝ ත්වං පාපිම හෝහි න චිරං තථාගතස්ස පරිනිබ්බාණං භවිස්සති ඉතෝ තින්නම් මාසානං අච්චේන තථාගතස්ස පරිනිබ්බාණං භවිස්සති. පාපී මාරය, නුඹ වෙහෙස නොවන්න. වැඩිකල් නොගොස් මේ තෙමසකට පසු තථාගතයන් වහන්සේගේ පිරිනිවීම වන්නේ යැයි වදාළසේක. ඉක්බිති තථාගතයන් වහන්සේ තෙමසකින් තම ජීවත්වීමේ අදහස හලසේක. එකෙනෙහි මහා පොළව කම්පිත විය. හාත්පස අහසෙහි අකුණු පුපුරන්නට විය. ආනන්ද සෙවීරයන් වහන්සේ තථාගතයන් වහන්සේ වෙත එළඹ භූමි කම්පාවට හා හෙන පිපිරීමට හේතු විචාලහ. තථාගතයන් වහන්සේ එයට හේතුව වදාළ කල්හි ආනන්ද සෙවීරයන් වහන්සේ මහත් සංවේගයට පැමිණ තිට්ඨතු බන්තේ භගවා කප්පං තිට්ඨතු සුගතෝ කප්පං බහුජන හිතාය බහුජන සුඛාය ලෝකානුකම්පාය අත්ථාය හිතාය සුඛාය දේව මනුස්සානම් යනුවෙන් ලෝකානුකම්පාව පිණිස කල්පයේ මුළුල්ලෙහි වැඩ සිටින ලෙස තථාගතයන් වහන්සේට ආරාධනා කළහ. උන්වහන්සේ එය ප්‍රතික්ෂේප කොට ආනන්ද සෙවීරයන් වහන්සේට ශෝකේ සංසිඳවා ගැනීමට කරුණ වදාරා තථාගතයන් වහන්සේ තෙමසකින් පිරිනිවන් පානා බව වදාළහ. ඉක්බිති තථාගතයන් වහන්සේ මහවනෙහි කූටාගාර ශාලාවට වැඩම කොට භික්ෂු සංඝයා රැස්කරවා සර්වඥ ශාසනයෙහි චිරස්ථිතිය පිණිස තමන් වහන්සේ විසින් විශේෂයෙන් දැන දේශනය කළ සතිපට්ඨාන සතරය, සම්‍යක් ප්‍රදාන සතරය, ඉර්ධිපාද සතරය, ඉන්ද්‍රිය පසය, බල පසය, බෝධ්‍යාංග සතය, ආර්ය අෂ්ටාංගික මාර්ගය යන මේ ධර්ම මනාව උගෙන පුරුදු කළ යුතු බව වදාරා ධර්මානුශාසනා කොට තෙමසකින් තමන් වහන්සේ පිරිනිවන් පානා බවද වදාළසේක. ඉක්බිති භාග්‍යවතුන් වහන්සේ වේසාලී පුරේහි පිඬු පිණිස හැසිර පස්සරු කාලයේ වේසාලියෙන් නික්ම වේසාලී පුරය දෙස හැරී බලා ආනන්ද සෙවීරයන් වහන්සේ අමතා මේ මාගේ අන්තිම වරට වේසාලී නගරය දැකීමයි වදාළසේක. විසල්පුර වැසි ලිච්ඡවීහු එය නාගාපලෝකිත චේතිය නමින් චෛත්‍යයක් කරවා වැඳුම් පිදුම් කළහ. ඉක්බිති බුදුරජාණන් වහන්සේ මහා සංඝයාද කැටුව බණ්ඩ ග්‍රාමයට වැඩ එහි වෙසමින් ශීල සමාධි ප්‍රඥාවන් පිළිබඳ බොහෝ දම් දෙසමින් වාසය කොට එයින් නික්ම හස්ති ග්‍රාම, ආම ග්‍රාම, ජම්බු ග්‍රාම යන ගම්වලටද වැඩම කර ඒවා පසුකොට භෝග නගරයට පැමිණ ආනන්ද චෛත්‍ය නම් වෙහෙරෙහි වෙසමින් භික්ෂූන් අමතා චත්තාරෝ මේ භික්ඛවේ
මහාපදේශේ දේසිස්සාමි යනාදීන් සතර මහා අපදේශයන් වදාළ සේක. සතර මහා අපදේශ නම් නියම බුද්ධ ධර්මයේ කුමක්ද යන බව තේරුම් කිරීමට උපකාර වන උපදේශ සතරකි. තථාගතයන් වහන්සේ ආනන්ද චෛත්‍ය නම් විහාරයේහි හිඳ සීල සමාධි ප්‍රඥාවන් පිළිබඳවම බෙහෙවින් දහම් දෙසමින් වැඩ සිටි මහා සංඝයා හා පාවානුවර කර්මාර පුත්‍ර චුන්දගේ අඹ උයනට වැඩම කළ සේක. ඒ බව ඇසූ චුන්ද තථාගතයන් වහන්සේ වෙත එළඹ දහම් අසා පසුදින සිය නිවසෙහි දන් පිළිගන්නා ලෙස ආරාධනා කළේය. තථාගතයන් වහන්සේ ඔහුගේ ආරාධනය පිළිගත් සේක. චුන්ද තථාගතයන් වහන්සේ විසින් තමාගේ ආරාධනාව ඉවසා වදාළ බව දැන පසුදින සිය නිවසෙහි ප්‍රණීත කාද්‍ය භෝජනෙන් හා සූකර මද්දවේද පිළියෙල කොට මහා සංඝයා සහිත භාග්‍යවතුන් වහන්සේ වැඩම කරවා තථාගතයන් වහන්සේගේ නියමය පරිදි සූකර මද්දවේ සහිත දාණය තථාගතයන් වහන්සේටත් ඉතිරි කාද්‍ය භෝජනයන් භික්ෂු සංඝයාටත් පිළිගැන්විය. වළඳා අවසානයේහි කර්මාර පුත්‍ර චුන්දහට දහම් දෙසා තථාගතයන් වහන්සේ ඉන්නික්මුණ සේක. එය තථාගතයන් වහන්සේ පිරිනිවන් පානා දිනයයි. තථාගතයන් වහන්සේ බේලුව ගමෙහි වස් එළඹ විසූ කාලයේ උන්වහන්සේට ඇති වූ ලෝහිත පක්කන්දිකා නම් වූ දරුණු අතිසාර රෝගය සමවත් බලයෙන් යටපත් කළ කාලය ඒ දිනට අවසන් විය. එබැවින් ඒ රෝගය එදින නැවත මතුවිය. කර්මාර පුත්‍ර චුන්ද විසින් පිළියෙල කර පිළිගැන් වූ සිනිදු ඕජාවත් ආහාරය වළඳා සිටි නිසා තථාගතයන් වහන්සේට තරමක පහසුවක් ඇති විය. උන්වහන්සේ පිරිනිවීමට බලාපොරොත්තු වන කුසිනාරා නුවර බලා ගමන ආරම්භ කළ සේක. රෝග බලය නිසා දස බලධාරීන් වහන්සේගේ දේහ බලය සීග්‍රයෙන් පිරිහෙන්නට විය. එබැවින් උන්වහන්සේට කුසිනාරා නුවරට වඩින අතරමඟ පස් විසි තැනක වැඩහිට විඩාසින් සිඳුවා ගැනීමට සිදුවිය. උන්වහන්සේ පාගමනින්ම තුන් ගව් මග ගෙවා සන්ධ්‍යා කාලයේ කුසිනාරා නුවර මල්ල රජුන්ගේ උපවත්තන නම් වූ සල්ලුවයට වැඩවදාළ සේක. ඉක්බිති තථාගතයන් වහන්සේ ආනන්ද සෙවීරයන් අමතා ආනන්දය ක්ලාන්ත වෙමි සතපීම සඳහා යමක ශාලා වෘක්ෂයන් අතර උතුරු දෙසට හිස සිටින පරිදි ඇඳක් පිළියෙල කරවැයි වදාළ සේක. ආනන්ද ස්තවීරයන් වහන්සේ එසේ කළහ. භාග්‍යවතුන් වහන්සේ දකුණු පසට හැරි එහි සිංහසෙයියාවෙන් සයනය කළ සේක. තථාගතයන් වහන්සේගේ පරිනිර්වාණය සිදුවන බව කලින්ම ප්‍රසිද්ධියට පැමිණ තිබූ බැවින් බොහෝ භික්‍ෂූහු එහි පැමිණද සිටියහ. දස දහසක් සක්වලින් බොහෝ දිව්‍ය බ්‍රහ්මයෝද තථාගතයන් වහන්සේ දක්නට පැමිණියෝය. එදින සල්වනයෙහි සෑම ගසකම මල් පිපී තිබුණි. තථාගතයන් වහන්සේගේ ශරීරයේ මත සල්මල් පතනේ වන්නට විය. දිව්‍ය බ්‍රහ්මයෝද මල් හා සුවඳ සුණු හෙළමින්ද දිව්‍ය සංගීත පවත්වමින්ද දිව්‍ය තූර්යන් වාදනය කරමින්ද මහත් වූ පූජාවන් පැවැත්වූහ. දස දහසක් සක්වලින් පැමිණි ගණනින් ප්‍රමාණ කළ නොහෙන සක්වල පුරා පැතිර සිටි දිව්‍ය බ්‍රහ්ම සමූහයා විසින් පවත්වන මහා පූජාව බලා තථාගතයන් වහන්සේ ආනන්ද සෙවීරයන් අමතා මෙබඳ පූජාවක් පැවැත්වීම තථාගතයන් වහන්සේට උත්තම පූජාවක් කිරීම නොවන බවත් ධර්මයට අනුව පිළිපැදීමම තථාගතයන් වහන්සේට කරන
උත්තම පූජාව බවත් වදාළසේක. ඉක්බිති ආනන්ද ස්වාමීන් වහන්සේ භාග්‍යවතුන් වහන්සේ පෙර ඒ ඒ පළාත්වල වස්වැස නිම වූ මන වඩන්නා වූ බොහෝ භික්ෂූහු තථාගත දර්ශනය සඳහා පැමිණෙන්නාහ. එයින් අපි මේ මනෝභාවනීය භික්ෂූන් දකින්නටද ඇසුරු කරන්නටද ලැබූයෙමු. නුඹ වහන්සේගේ ඇවෑමෙන් මනෝභාවනීය භික්ෂූන් දක්නට නොලබන්නෙමුයි තථාගතයන් වහන්සේට සැලකළහ. එකල්හි තථාගතයන් වහන්සේ ආනන්ද සෙවීරයන් වහන්සේට දර්ශනීය මනෝභාවනීය අන් දෙයක් දැක්වීම සඳහා මෙසේ වදාළසේක. චත්තාරිමානි ආනන්ද, සද්දස්ස කුලපුත්තස්ස දස්සනීයානි සංවේජනීයානි ඨානානි කතමානි චත්තාරි. ඉද තථාගතෝ ජාතෝති ආනන්ද, සද්දස්ස කුලපුත්තස්ස දස්සනීයං සංවේජනීයං ඨානං. ඉද තථාගතෝ අනුත්තරං සම්මා සම්බෝධින් අභිසම්බුද්ධෝති ආනන්ද, සද්දස්ස කුලපුත්තස්ස දස්සනීයං සංවේජනීයං ඨානං. ඉදං තථාගතේන අනුත්තරං ධම්මචක්කං පවත්තාන්ති ආනන්ද, සද්දස්ස කුලපුත්තස්ස දස්සනීයං සංවේජනීයං ඨානං. ඉද තථාගතෝ අනුපාදි සේසාය නිබ්බාන ධාතුයා පරිනිබ්බුතෝති ආනන්ද, සද්දස්ස කුලපුත්තස්ස දස්සනීයං සංවේජනීයං ඨානං. ඉමානිකෝ ආනන්ද, චත්තාරි සද්දස්ස කුලපුත්තස්ස දස්සනීයං සංවේජනීයං ඨානං. තථාගතයන් වහන්සේ උපන් තැනය සම්‍යක් සම්බුද්ධත්වයට පැමිණි තැනය දම්සක් පැවැත් වූ තැනය පිරිනිවන් පාවා දාල තැනය යන මේ ස්ථාන සතර දර්ශනීය සංවේජනීය ස්ථාන වන බව ඒ දේශනාවෙන් දක්වන ලද්දේය. ශ්‍රද්ධාවත් භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකාවන් ඒ ස්ථානයන් දක්නට යන බවත්, ඉක්බිති යම් කෙනෙකුන් චෛත්‍ය දර්ශනය සඳහා ගොස් පහන් සිතින් කාල ක්‍රියා කළහූ නම් ඔවුන් ස්වර්ගයෙහි උපදනාවවත් වදාළසේක. ඉක්බිති ආනන්ද ස්වාමීරයෝ පිරිනිවීමෙන් පසු තථාගතයන් වහන්සේගේ ශ්‍රී දේහය ගැන පිළිපදිනා ආකාරය විචාලහ. එකල්හි තථාගතයන් වහන්සේ ආනන්දය තෙපි තථාගත ශරීර පූජාව ගැන ව්‍යාවෘත නොවව්, තෙපි අරහත්වයට පැමිණීම සඳහා වීර්ය කරව්. ආනන්දය තථාගතයන් වහන්සේ කෙරෙහි ප්‍රසන්න වූ ක්ෂත්‍රිය පණ්ඩිතයෝද, බ්‍රාහ්මණ පණ්ඩිතයෝද, ගෘහපති පණ්ඩිතයෝද ඇත්හ. ඔහු තථාගතයන් වහන්සේගේ ශරීර පූජාව කරන්නාහ යැයි වදාළසේක. තථාගත ශරීරයේ කෙරෙහි පිළිපැදිය යුතු ආකාරයේ විචාර කල්හි සක්විති රජුන්ගේ ශරීරයේ කෙරෙහි පිළිපදින ආකාරයෙන් පිළිපැදිය යුතු බව හා එහි ක්‍රමයත් සිව් මන්සන්ධියක් සමීපෙහි තථාගතයන් වහන්සේ උදෙසා ස්තූපයක් කළ යුතු බවත්, යම් කෙනෙක් එහි සුවඳ හෝ මල් හෝ සුවඳ සුණු හෝ පුදත් නම්, එයට වඳිත් නම්, සිත හෝ පහදා ගනිත් නම්, ඔවුනට එය දීර්ඝ කාලයක් සැප පිණිස වන බවත් වදාළසේක. ඉක්බිති මෙසේ වදාළසේක. චත්තාරෝ මේ ආනන්ද තූපාරහ, කත මේ චත්තාරෝ තථාගතෝ අරහං සම්මා සම්බුද්ධෝ තූපාරහෝ පච්චේක සම්බුද්ධෝ තූපාරහෝ තථාගතස්ස ශාවකෝ තූපාරහෝ රාජා චක්‍රවර්ති තූපාරහෝති. ආනන්දය, මේ පුද්ගලයෝ සතර දෙන ස්තූප තැනීමට සුදුස්සෝය. කවර සතර දෙනෙක් දෙයත් තථාගත අරහත් සම්‍යක් සම්බුද්ධයන් වහන්සේ ස්තූප තැනීමට සුදුසුය. ප්‍රත්‍යේක සම්බුද්ධයන් වහන්සේ ස්තූප තැනීමට සුදුසුය. බුද්ධ ශ්‍රාවක තෙමේ ස්තූප තැනීමට සුදුසුය. සක්විති රජ ස්තූප තැනීමට සුදුසුය යනු එහි තේරුමයි.
උත්තම පුද්ගලයන් උදෙසා ස්තූප කළ යුත්තේ ඒවා කෙරෙහි සිත පහදාගෙන ඒවාට වැඳුම් පිදුම් කොට බොහෝ ජනයාට ස්වර්ග සම්පත්තිය ලැබිය හැකි හේිනි. තථාගතස්ස ශාවකෝ ථූපාරහෝ යනුවෙන් විශේෂයක් නොකොට බුද්ධ ශ්‍රාවකයා ස්තූප කිරීමට සුදුසුයයි වදාරා ඇතත් එයින් අදහස් කරන්නේ සව් කෙලෙසුන් නසා රහත් වූ බුද්ධ ශ්‍රාවකයාය. තථාගතයන් වහන්සේ විසින් ඒ ඒ අවස්ථාවල ස්තූප තැනීමට නියම කර ඇත්තේ රහතුන් වෙනුවෙන්මය. උන්වහන්සේ සැරියුත් මුගලන් දෙනම වෙනුවෙන් ස්තූප තැනීමට නියෝග කළහ. මහා ප්‍රජාපති ගෝතමී මෙහෙණිය වෙනුවෙන් ස්තූපයක් තැනවීමට නියම කළහ. ප්‍රතජන ශ්‍රාවකියකු වෙනුවෙන් තථාගතයන් වහන්සේ විසින් ස්තූප තැනීමට නියම කළ තැනක් දක්නට නැත. ගිහියකු වන චක්‍රවර්ති රජ ස්තූප තැනීමට සුදුසු වන බව අනුදත් තථාගතයන් වහන්සේ සිල්වත් පෘථග්ජන භික්ෂූන් උදෙසා ස්තූප තැනීමට නොඅනුදත්තේ කිනම් කරුණකින්ද යන මේ ප්‍රශ්නය නගා අටුවාවෙහි මෙසේ එයට පිළිතුරු දී තිබේ. සීලවන්ත පෘථග්ජන භික්ෂූන් උදෙසා ස්තූප තැනීම තථාගතයන් වහන්සේ අනුමත කළහොත් ලක් පොළවේ ස්තූපවලින් පිරී යන්නේය. එසේ වූ කල්හි ඒවාගේ අගේ නැතිවන්නේය. සක්විති රජවරු ලෝකෙහි ඇතිවන්නේ කලාතුරකිනි. එබැවින් චක්‍රවර්ති රජුගේ ස්තූපය ආශ්චර්ය දෙයක් වන්නේය. එයට මහජනයා ගරු කරන්නේය. ඒ නිසා තථාගතයන් වහන්සේ සිල්වත් වූද පෘථග්ජන භික්ෂූන් උදෙසා ස්තූප තැනීම නොඅනුදත් සේක. මෙසේ කියා අවසානයේහි පිරිනිවන් පෑ භික්ෂුවට මෙන්ම සිල්වත් පෘථග්ජන භික්ෂුවටද සත්කාර කිරීම සුදුසු බව දක්වා තිබේ. ස්තූපාර්හ පුද්ගලයන් පිළිබඳ වූ ඒ දේශනාව ඇසීමෙන් පසු තථාගත පරිනිර්වාණය ගැන බලවත් ශෝකයක් ආනන්ද ස්ථවීරයන් වහන්සේට ඇතිවිය. එය දැරිය නොහැක්කෙන් උන්වහන්සේ විහාරයට පිවිස අගුළු කණුවට හේතු වී හඬන්නට වන්හ. තථාගතයන් වහන්සේ ආනන්ද ස්ථවීරයන් ගෙන්වා ධර්ම කතාවෙන් ශෝකය සංසිඳවා භික්ෂූන් අමතා ආනන්ද ස්ථවීරයන් වහන්සේගේ බොහෝ ගුණ වදාළ සේක. ඉක්බිති ආනන්ද ස්ථවීරයන් වහන්සේ විසින් මේ කුඩා නගරයේහි පිරිනිවීම නොකරන ලෙස ආයුධ සිටි කල්හි කුසිනාරාව කුඩා නගරයක් නොවන බව හා සංස්කාරයන්ගේ අනිත්‍යභාවය දැක්වීම වස් මහා සුදර්ශන සූත්‍රය සැතපී සිටිමින්ම දේශනා කළ සේක. ඉක්බිති තථාගතයන් වහන්සේ එදින රාත්‍රියේ පශ්චම යාමේ තථාගත පරිනිර්වාණය සිදුවන බව කුසිනාරා නුවර මල්ල රජදරුවන්ට දන්වන ලෙස ආනන්ද ස්ථවීරයන් වහන්සේට වදාළහ. උන්වහන්සේ එසේ කළහ. මල්ලයෝ මහත් වූ ශෝකයෙන් හඬමින් පවුල් පිටින්ම රාත්‍රියේ අවුත් තථාගතයන් වහන්සේට වැන්දෝය. එනුවර වෙසෙන සුභද්‍ර නම් පරිබ්‍රාජකයාටද තථාගත පරිනිර්වාණය සැලවී වහා අවුත් තථාගතයන් වහන්සේ වෙතින් පැවිද්දා උපසම්පදාව ලබා කමඨහන් වඩා තථාගතයන් වහන්සේ පිරිනිවීමට කලින්ම සව් කෙලෙසුන් නසා රහත් බවට පැමිණියේය. හෙතෙමේ බුදුරජාණන් වහන්සේගේ අන්තිම ශ්‍රාවකයා විය. ඉක්බිති තථාගතයන් වහන්සේ ආනන්ද ස්ථවීරයන් අමතා වදාරණ සේක්. ආනන්දය, මගේ ඇවෑමෙන් දැන් අපට ශාස්ත්‍රූවරයෙකු නැතේ යන අදහස තොපට ඇති විය හැකිය. ආනන්දය, තොපට ශාස්ත්‍රූවරයෙකු නැත්තේ නොවේ. ආනන්දය, මා විසින් යම් ධර්මයක් දෙසන ලද්දේද, යම් විනයක් පනවන ලද්දේද, ඒ ධර්මය විනය දෙක මාගේ ඇවෑමෙන් තොපගේ ශාස්ත්‍රූවරයායයි වදාළ සේක. අනතුරුව තථාගත පරිනිර්වාණයෙන් පසු
භික්‍ෂූන් විසින් ඕනෝන්ට කතා කළ යුතු ආකාරය වදාරා කැමතිනම් සංඝයාහට ශුද්‍රානු ශුද්‍රික ශික්‍ෂාපද යක් බැහැර කරවන්නටද අවසරදී භික්‍ෂූන්ට නිතර කරදර කරන චණ්ඩ පරුෂ චන්න භික්‍ෂුව හික්මවනු පිණිස බ්‍රහ්මදණ්ඩය දීමට නියම කර වදාළ සේක. ඒ දඬුවම නිසා චන්න භික්‍ෂුවට රහත් විය හැකි විය. ඉක්බිති මහා කාරුණික වූ තථාගතයන් වහන්සේ තමන් වහන්සේ විසින් පන්සාරිස් වසරක් මුළුල්ලෙහි දේශනා කරන ලද සකල ධර්ම සමූහයම පිටකොට හන්දදානි භික්කවේ ආමන්තයාමි වෝ වය ධම්මා සංඛාරා අපමාදේන සම්පාදේත යන අන්තිම බුද්ධ වචනය වදාළ සේක. මහණෙනි, දැන් තොපට අන්තිම වරට කියමි. සංස්කාරයෝ නැසෙන ස්වභාවය ඇත්තෝය. තෙපි අමතක නොකොට අතපසු නොකර පැවිදි කිස සම්පාදනය කරව යනු එහි තේරුමයි. මෙසේ තථාගතයන් වහන්සේ භික්ෂූන්ට අන්තිම අවවාදයේ කොට ප්‍රථම ධානයේට සමවන්සේක. ඉන් නැගිට ද්විතීය ධානයේට සමවන්සේක. මෙසේ නේව සංඥානා සංඥායතන ධානයේ දක්වා පිළිවෙලින් ධානයට සමවැද නිරෝධ සමාපත්තියට සමවන්සේක. එකල්හි ආනන්ද තෙරුණුව ස්වාමීනි, භාග්‍යවතුන් වහන්සේ පිරිනිවුණුසේක්දැයි අනුරුද්ධ තෙරණුවන්ට කීහ. නැත ආනන්දය, භාග්‍යවතුන් වහන්සේ නිරෝධ සමාපත්තියට සමවන්සේක්යැයි අනුරුද්ධ තෙරණුවෝ කීහ. ඉක්බිති භාග්‍යවතුන් වහන්සේ නිරෝධ සමාපත්තියෙන් නැගී ප්‍රතිලෝම ක්‍රමයෙන් ප්‍රථම ධානය දක්වා ධානයන්ට සමවැදී නැවත අනුලෝම ක්‍රමයෙන් චතුර්ථ ධානය දක්වා ධානයන්ට සමවැදී චතුර්ථ ධානයෙන් නැගී පිරිනිවන් පා වදාළ සේක. එකෙනෙහි මහා භූමිකම්පාවක් විය. අහසෙහි විදුලිය නගින්නටත් අකුණු පුපුරන්නටත් විය. එකෙනෙහි සහම්පති බ්‍රහ්මරාජයා මේ ගාථාව කීය. සබ්බේව නික්ඛිපිසanti භූතා ලෝකේ සමුස්සයං යතා ඒත දිසෝ සත්වා ලෝකේ අප්පටි පුග්ගලෝ තථාගතෝ බලප්පත්තෝ සම්බුද්ධෝ පරිනිබ්බුතෝ. සක්දෙව් රජ මේ ගාථාව කීය. අනිච්චාවත සංඛාරා උපාද වය ධම්මිනෝ උපජ්ජිත්වා නිරුච්ඡන්ති තේසං ූපසමෝසුකෝ. ආයුෂ්මත් අනුරුද්ධ සවීරයෝ මේ ගාථාව කීහ. නාහෝ අස්සසා පස්සසෝ චිත්තස්ස තාදිනෝ අනේජෝ සන්ති මරබ්භ යං කාල මකරී මුනි. අසල්ලීනේන චිත්තේන වේදනං අජ්ජ වාසෙයි පජ්ජෝ තස්සේව නිබ්බානං විමක්ඛෝ චේතසෝ අහු. ආයුෂ්මත් ආනන්ද සවීරයෝ මේ ගය කීහ. තදාසි යං හිංසනකං තදාසි ලෝම හංසනං සබ්බාකාර වරූපේතේ සම්බුද්දේ පරිනිබ්බුතේ. තථාගත පරිනිර්වාණය සැල වූවහාම නොරහත් බොහෝ භික්ෂූහු භාග්‍යවතුන් වහන්සේ ඉතා ඉක්මනින් පිරිනිවීසේකැයි හඬන්නට වැළපෙන්නට වූහ. වීතරාගීහු සංස්කාරයන්ගේ අනිත්‍යතාව සලකමින්ම ඉවසූහ. මහරහත් අනුරුදු හිමියෝ ලෝකස් ස්වභාවය සිහිකරදී හඬන වැළපෙන භික්ෂූන් සැනසූහ. අනුරුදු තෙරණුවන් වහන්සේ දැහැමි කතාවෙන් රාත්‍රියේ ඉතිරි කොටස ගත කළහ. ආදාහන මහෝත්සවය. අරුණෝදයෙන් පසු
ආනන්ද හිමියෝ කුසිනාරා නුවරට පිවිස. එහි සන්තාගාරයේ හිරස්ව හුන් මල්ල රජදරුවන්ට තථාගත පරිනිර්වාණය දැන්වූහ. එපමණ අසා මල්ල රජුද ඔවුන්ගේ භාර්යාවෝද දරුවෝද ඉතා ඉක්මනින් තථාගතයන් වහන්සේ පිරිනිවීසේකැයි අනේකාකාරයෙන් හැඬූහ. ඉක්පිති මල්ල රජුහු බොහෝ වූ සුවඳ හා මල්ද අනේක තූර්ය භාණ්ඩයන් හා බොහෝ වස්ත්‍රයන්ද ගෙන්වාගෙන උපවත්තන නම් සල්ලුවිනට ගොස් නැටුමෙන් හා ගැවුමෙන්ද සංගීතයෙන්ද සුවඳින් හා මලින්ද තථාගත ශ්‍රී දේහයට පුදමින් සත්කාර කරමින් ගරු බුහුමන් කරමින් වියන් බඳිමින් රැස්වීම් හල් පිළියෙල කරමින් ඒ දිනය ඉක්ම වූහ. දෙවන තුන්වන සතරවන පස්වන සවන දිනද එසේම නර්තන ගීතාදියෙන් ශ්‍රී දේහය පුදමින් ඉක්ම වූහ. සත්වන දිනයේදී ඔවුහු නර්තන ගීත වාදිත මාලා ගන්ධයෙන් පූජා සත්කාර කරමින් ගරු බුහුමන් කරමින් ශ්‍රී දේහය නගරයට බැහැරින් දකුණු දිගටගෙන ගොස් ආදාහනය කරන්නට නියම කරගත්හ. ඉක්බිති ජව සම්පන්න මල්ලයින් අට දෙනෙක් නා පිරිසිදු වී අලුත් පිළිහැඳ තථාගත ශ්‍රී දේහය ඔසවන්නට තැත් කළහ. ඔවුන්ට තථාගත දේහය එසවිය නොහැකි විය. එකල්හි මල්ලයෝ තථාගත දේහය නොඑසවිය හැකිවීමේ හේතුව අනුරුද්ධ හිමියන්ගෙන් විචාලෝය. වාසිට්ඨේනි, ඔබේ අදහස අනෙකක, දෙවියන්ගේ අදහස අනෙකකයි. උන්වහන්සේ කීහ, දෙවියන්ගේ අදහස කුමක්දැයි විචාල කල්හි වාසිට්ඨේනි, තථාගත දේහය පූජා සත්කාර කරමින් උතුරු දිගටගෙන ගොස් උත්තර ద్వාරයෙන් නගරයට ඇතුළු කොට නගරයේ මැදින් ගෙන ගොස් නැගෙනහිර දොරටුවෙන් නික්ම නගරයෙන් නැගෙනහිරට ගෙන ගොස් මකුට බන්ධන නම් වූ මල්ලයන්ගේ චෛත්‍ය ස්ථානයේහි තථාගත දේහය ආදාහනය කිරීම දෙවියන්ගේ අදහසයයි තෙරණුවෝ කීහ. මල්ලයෝ දෙවියන්ගේ අදහසට අනුව ආදාහනය කිරීමට සූදානම් වූහ. එසමෙහි කුසිනාරා නුවර ධන පමණට මදාරා මල් අතුරන ලද්දේ විය. දෙවියන්ගේ අදහස පරිදි තථාගත දේහය නර්තන ගීතාදියෙන් පූජා පවත්වමින් උත්තර ద్వාරයේ නගරයට ඇතුළු කොට නගරයේ මැදින් ගෙන ගොස් ප්‍රාචීන ద్వාරයේ නික්ම මල්ලයන්ගේ මකුට බන්ධන නම් ශාලාවෙහි තැබූහ. ඉක්පිති මල්ලයෝ ආනන්ද තෙරුන් වහන්සේගේ උපදෙස් අනුව තථාගතයන් වහන්සේ විසින් කලින් වදාළා ඇති පරිදි තථාගත ශරීරය නව වස්ත්‍රයකින් හා පුළුණින් පන්සිය වර බැගින් වෙලා රන්මුවා තෙල් දෙනක බහා රන් දෙනකින්ම වසා සුවඳ දරින් කළ චිතකේ හිතන් පත් කළහ. ඉක්බිති ප්‍රධාන මල්ලයෝ සතර දෙනෙකුන් ඉස්සෝදා නා පිරිසිදු වී නව වස්ත්‍ර හැඳ තථාගතයන් වහන්සේගේ චිතකය ගිනි තැල්වීමට තැත් කළහ. ඔවුනට එය නොකළ හැකි විය. ඔවුනට නොහැකි වන කල්හි අට දෙනෙක්ද සොළොස් දෙනෙක්ද දෙතිස් දෙනෙක්ද එකතුව ගිනිහුළුගෙන තල්පත්වලින් පවන් සලමින්ද හස්ත්‍රවලින් පිඹිමින්ද නොයෙක් සැටියෙන් ගිනි තැල්වීමට උත්සාහ කළහ. එහෙත් චිතකය ගිනි නොගත්තේය. එකල්හි මල්ලයෝ අනුරුදු මහතෙරුන් වෙත එළඹ චිතකය ගිනි නොගැනීමේ කරුණ කිමෙක් දැයි විචාලෝය. තෙරුන් වහන්සේ වාසෙට්ටේනි, දෙවියන්ගේ අදහස අනෙකකැයි කීහ. දෙවියන්ගේ අදහස කවරේදැයි විචාර කල්හි මහා කසුප් තෙරුන් වහන්සේ 500ක් භික්ෂූන් වහන්සේ හා පාවා නුවර සිට තථාගත දේහය වඳිනු පිණිස මග එන්නාහ. උන්වහන්සේ පැමිණ
භාග්‍යවතුන් වහන්සේගේ පා වඳිනතුරු සෑයට ගිනි ගන්නට නොදීම දෙවියන්ගේ අදහසයයි. අනුරුද්ධ තෙරණුවෝ කීහ. දෙවියන්ගේ අදහස එසේම වේවායයි මල්ලයෝ කීහ. එපුවත සැල වූ කල්හි ඇතැම්හු මෙතරම් ආනුභාව සම්පන්න භික්ෂුවක් ඇති කල්හි තථාගත පරිනිර්වාණයෙන් ඇති පාඩුව කිමදැයි කියමින් සුවඳ මල් ආදියගෙන මහකසුප් තෙරුන් වහන්සේ දක්නට පෙර මගට ගියහ. ඇතැම්හු මග සැරසූහ. මහකසුප් තෙරුන් වහන්සේ පැමිණ සිවුරු ඒකාංශ කොට පොරවා ඇඳිලි බැඳ තෙවිටක් චිතකය ප්‍රදක්ෂනා කොට තථාගතයන් වහන්සේගේ පා වැන්දහ. උන්වහන්සේ හා පැමිණි 500ක් භික්ෂූහුද එසේම තථාගතයන් වහන්සේගේ පා වැන්දෝය. ඉක්බිති මහකසුප් තෙරුන් වහන්සේ චිතකේහි තථාගතයන් වහන්සේගේ පා ඇතිපස සලකාගෙන එහි සිට අභිඤ්ඤා පාදක චතුර්ථ ධානයේ සමවැදී ඉන්නගිට 500ක් පුළුන් පොටවල් හා වස්ත්‍රද රන් දෙන හා දර සෑයද දෙබෑවි තථාගතයන් වහන්සේගේ ශ්‍රී පාද යුග්මය මගේ හිස මත පිහිටාවායි අදිෂ්ඨාන කළසේක. එකෙනෙහි පුළුන් පොට හා වස්ත්‍රද රන් දෙන හා චිතකය දෙබෑවි වලාකුලකින් පුන්සඳනික් මෙන්නාක් මෙන් තථාගත ශ්‍රී පාද යුග්මය චිතකේ නික්මින. තෙරුන් වහන්සේ ස්වර්ණ වර්ණ වූ තථාගත පාද යුග්මය දෝතින් අල්වා තමන් වහන්සේගේ හිස මත තබා ගත්හ. ඒ ආශ්චර්ය දැක මහජනයා මහා නාදයක් පවත්වා තථාගත පාදයට නමස්කාර කළහ. ඉක්බිති පාද යුග්මය පෙර තිබූ පරිදිම රන් දෙනෙහි පිහිටියේය. චිතකය කිසි වෙනසක් නොවී තිබූ පරිදිම විය. තථාගත පාද යුග්මය චිතකයට ඇතුළුවත්ම පිරිස පිරිනිවන් පෑ අවස්ථාවෙහි මෙන් හැඬූහ. ඉක්බිති දේවානුභාවයෙන් චිතකය සෑම තැනින්ම එකවර ගිනිගත්තේය. චිතකය ගිනිගත් කල්හි තථාගත දේහේ සිවි සම් මස් නහර ආදී සියල්ල අලු හෝ අඟුරු බවට නොපැමිණ කපුරු මෙන් සම්පූර්ණයෙන් දැවී ගියේය. මුතු රසක් මෙන් ධාතුන් වහන්සේ ශේෂ වූහ. තථාගත ශරීරයේ වෙලා තිබූ සළු වලින් සියල්ලට යටින් හා උඩින් තිබූ සළු දෙක ඉතිරි වී අන් සියල්ල පුළුන් පටද සමග දැවී ගියේය. ඉක්බිති චිතකයේ ගිනි නිවනු පිණිස අහසින් ජල ධාරා ගැලින. සෑය අවට සල් රුක් වලින්ද ජල ධාරා විහිදින. පොළොවෙන්ද ජල ධාරා විහිදින. මල්ල රජුද රන් රිදී කලවලින් සුවඳ පැන්ගෙන විත් ඉස්සෝය. සෑය නිවුණි.